මේක වාහන මැෂින් වලට ඔයිල් දාන එක ගැන ගැටලුවක්. ඉතින් මට නිතරම හම්බ වෙනවා මේ වගේ දේවල්. මට අදත් එකක් හම්බුණා. මම මේක පෙන්වන්න යන්නේ. ඉතින් කියන්න දෙයක් නැහැ. පේන වැඩි මැෂින් එක විනාශ වෙලා තියෙන තරම මේ මැෂින් එකට දාලා පොල් තෙල්. මේක ළඟට යනකොට නිකන් පොල් තෙල් පානක් ගාවට යනවා වගේ හැඟීමක් තමයි ඇති වෙන්නේ. නහයට දැනෙනවා අමු ජරා පුස්කඳ හච්චින් යනවා. ඒ තරමටම පොල් තෙල් වලින් නාවලා. ඉතින් මහාන මැෂින් වලට පොල් තෙල්වත් වෙන මොනවත් ඔයිල් වර්ග පාවිච්චි කරන්න එපා. අනිත් එක තමයි මැෂින් ඔයිල් කියලා විකුණන්න තියෙනවා සමහරක් තැන්වල ඔයිල් ලොකු බෝතලයක ලස්සන රවුම් බෝතලයක දාලා. එහෙම නිකන් රොයිලුත් නිකන් වැඩි වගේ අර අපි ගන්න සාමාන්‍ය සිංග ඔයිල් කියලා අපි ගන්න ඔයිල් කෑන් එකට වැඩි ඔයිලුත් තියෙනවා වගේ. අරක හීනී උසයි. ඒ වගේ නෙමෙයි අරක රවුමට බටේ වගේ මහතට තියෙනවා. දැක්කාම ගන්න හිතෙනවා. අරන් ඇවිල්ලා දානවා. බොහෝ විට මම දැකලා තියෙනවා ඒ ඔයිල් කෑන් වල තියෙන්නේ ඇත්තටම ඔයිල් නෙමෙයි. සමහරක් ඒවා භූමි තෙල් ගඳයි, සමහරක් ඒවා ඩීසල් ගඳයි, සමහරක් ඒවා කපුරු සුවඳයි. ඉතින් ওই වගේ එක එක දේවල් තියෙන්නේ. සමහරක් වෙලාවට මම දැකලා තියෙනවා ජුකි මැෂින් වල දාන වයිට් ඔයිල් අරගෙන වයිට් ඔයිල් වලට ඩීසල් එන්ජින් ඔයිල් ටිකක් කලවම් කරලා හදලා තියෙන ඒවා. ඉතින් ඒ වගේ ඒවා දැම්මහම දැන් මෙතන පොල් තෙල් දැම්මම නම් කොහොමත් මැෂින් එක විනාශයි. ආය අහන්නම දෙයක් නැහැ පොල් තෙල් දැමිල්ලදී නම්. ඉතින් අර වගේ එක එක දේවල් දාලා හදලා තියෙන ඔයිල් දැම්මට අවශ්‍ය දේ වෙන්නේ නැහැ. වෙන්නේ ඉතින් ටික දවසක් ගියාන් පස්සේ අර දාලා තියෙන ඔයිල් ටික ගල් වෙනවා. නිකන් ගල් වෙලා ඒක නිකන් පවුඩර් එකක් වගේ වෙලා ගම් එකක් වගේ හැදිලා මැෂින් එක හිර වෙලා විනාශ වෙලා මලකට කාලා නැත්තරම නැති වෙලා යන එක තමයි වෙන්නේ. ඉතින් දැනට අපිට ලංකාවේ බහුල වශයෙන් ඕනම තැනක සිංග ශ්‍රී ලංකාව විකුණන මැෂින් ඔයිල් එක විකුණන්න තියෙනවා. ඒක ගන්න. ඒක අරගෙන දාන්න කිසිම අවුලක් නැහැ. ඒ ඔයිල් එකේ ක්වොලිටි එක තාමත් තියෙනවා. අපි පොඩි කාලේ ෂෙඩ් වලත් තිබුණා 202 කියන ඔයිල් එක. ඒ ඔයිල් එකේ ක්වොලිටි එකම තමයි සිංග ඔයිල් එකේ තියෙන්නේ. ඒක ඇරෙන්න වෙන කිසිම දෙයක් දාන්න එපා.